ආයිබෝවන් යාළුවනේ අදත් මං අරන් ආවා ගොඩක් රසට ඒ වගේම ගොඩක් ලාභෙට ගෙදර තියෙන දේවල් වලින් රසවත් කොත්තුවක් හදාගන්න විදිය. මේක කොත්තු ලවර්ස්ලට ගොඩක් විශේෂයි. මේ කාලේ කොත්තු කඩෙන් කනවා කියන්නේ කරන්න අමාරු වැඩක්. එහෙනම් අපි දැන් බලමු මේ කොත්තුව හදාගන්න ඕනි දේවල්. අපිට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙනවා කෑලි මිරිස්, ලුණු කුඩු, අමු මිරිස්, රම්පේ, කරපිංචා, බීලියුණු, තලාගත්තු ඉඟුරු සුදු ලුණු, කැරට්, ලීක්ස්, ගෝවා, තක්කාලි. තව මං අරගෙන තියෙනවා කපාගත්තු ගෝදම්බ රොටි, චිකන් නැති චිකන් ග්‍රේවි, බිත්තරයක්, ඊට අමතරව සෝයා සෝස්, තක්කාලි සෝස් ටිකක්. හරි ඊළඟට මම තෙල් චාත්‍ය ලිපේ තියාගෙන පොල් තෙල් මේස හැඳි දෙකක් දාගෙන රත් වීගෙන එද්දි තලාගත්තු සුදු ලුණු ඉඟුරු ටික මුලින්ම දාගන්නවා. ඉඟුරු සුදු ලුණු ගොඩක් තලා ගන්න එපා. මොකද සුවඳ නැති වෙන්න පුළුවන්. ඒ වගේම තම දෙයක් තමයි ගොඩක් ගින්දර දාගන්න එපා. හරි මේ ටික මේ විදියට බැදීගෙන එද්දිම ඊළඟට මම සිහින්ව කපාගත් බීලියුණු ටික එකතු කරගන්නවා. මේ වෙලාවේ ගොඩක් සුවඳක් එනවා. හරි ඊගාවට ඒ ටික බැදීගෙන එද්දි කරපිංචා, රම්පේ, අමු මිරිස් ටික දාගන්නවා. හරි දැන් මේ ටිකක් මේ විදියට බැදෙද්දිම තක්කාලි ටික දාගන්නවා. තක්කාලි ටික චුට්ටක් බැදෙද්දි අපි ලියාගත්තු ගෝවා, කැරට්, ලීක්ස් ටික දාගෙන කලවම් කරගන්නවා. අපි දාගන්න එළවලු පොඩ්ඩක් සිහින්ව තමයි කපා ගන්න ඕන. එළවලු ගොඩක්ම දාගන්න එපා. ඉතින් යාළුවනේ මම මේ බැදගන්නේ මද ගින්දරේ. මොකද ගොඩක් ගින්දර දාගත්තොත් මේකේ රසගුණ නැති වෙන්න පුළුවන්. දැන් එළවලු ටිකත් බැදිලා ඊළඟට මම කෑලි මිරිස්, ලුණු කුඩු දාගෙන ආයෙමත් කලවම් කරගන්නවා. ඇත්තෙන්ම යාළුවනේ මේ විදියට කොත්තුව හදාගන්න එක අපිට ගොඩක්ම ලාභයි. ඒ විතරක් නෙමෙයි අපිට ඕන විදියට රසට හොඳට හදාගන්නත් පුළුවන්. ඇත්තෙන්ම දැන් නම් ගොඩක් සුවඳක් දැනෙනවා. මේ ටික මේ විදියට බැදෙද්දී බිත්තරයක් දාගෙන හොඳට කලවම් කරගන්නවා. මේ කොත්තුව රසට හදාගන්න ඕනි අමුද්‍රව්‍යයන් ප්‍රමාණයන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති. එතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. බිත්තරෙත් හොඳට කලවම් කරගත්තයින් පස්සේ අපි හදාගත්තු ගෝදම්බ රොටි කැබලි ටික දාගන්නවා. මේ ගෝදම්බ රොටි හදන විදිහ ඉස්සරහට අලුත් වීඩියෝ එකකින් අරගෙන එන්නම්. හරි යාළුවනේ ඒකත් මේ විදියට හොඳට හැන්දෙන් කලවම් කරගන්නවා. මේ වගේ රස කෑම හදන වීඩියෝ බලන්න කැමති නම් රහට කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බෙල් එකත් ක්ලික් කරලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. හරි යාළුවනේ මේ විදියට මේ ටික විනාඩි 2ක් විතර තැම්බෙන්න දීලා සෝයා සෝස් ටිකකුයි තක්කාලි සෝස් ටිකකුයි එකතු කරගන්න. ඒව නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. දැන් ආයෙමත් ඒ ටික කලවම් කරගන්නවා. අන්තිමටම අපි හදාගත්ත චිකන් නැති චිකන් ග්‍රේවි ටික දාගන්නවා. මේ කාලේ චිකන් ගන්න අමාරු නිසා මේ විදියට චිකන් ග්‍රේවි එකක් කන්න තියෙනවා නම් ගොඩක් හොඳයි. ඉතින් යාළුවනේ චිකන් ග්‍රේවි එකක් වගේම හදාගත්ත මේ ග්‍රේවි එක ගැන වීඩියෝ එකකුත් අරගෙන එන්නම් ඔයාලට. ආයෙමත් මේ ටික හොඳට කලවම් කරගෙන විනාඩි 2ක් විතර හොඳට තැම්බ ගන්න ඕන. තව දෙයක් මේ විදියට හැන්දෙන් හොඳට කලවම් කරන තරමට රස වැඩි වෙනවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ ඒ විදියට කටට සැරට හදාගත්තු ඒ වගේම ගොඩක් ලාභෙට හදාගත්තු අපේ කොත්තුව. ඉතින් යාළුවනේ අපි හදාගත්තු ප්‍රමාණය දෙන්නෙක්ට හොඳටම ඇති. ඔයාලත් මේක මේ විදියට හදලා රස බලන්න. අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙනම යන්න. අදට මම යනවා. බුදු සරණයි. පරිස්සමෙන් ඉන්න.